Right guys, adabi inne kadawata MSK computers ayadane. Iting adabida thiyenawa suvisesha build ekak kalagen passe karanna. Me build ekak api karanne gambaha pasinu mallida. Iting eya vilawak ayin karagena ewilla yaata awashya baru tika thoragena gihilla thiyenawa. Iting api eyage build ekak thamai me yanta karanne. Iting me build ekak api katha karoth ehema den okola dannawa Lankawa me computer parts sambandhen athila thiyena mila wenas wimat ekka apita hari haman ganak me wata ekenne dawasin dawasa mila wedi me pranathawaya अभी पसंद माली तीरने करा इतम इकमें एम एस के आयतने तोरगेन मे बिल्डे करगा बिल्डे मे विधेयक है अभी बल पसंद माली बिल्डे मनोवाद अंतर्गत या मनोवाद तोरगेन तीन के थिंग इंटर वर्ल्ड कमीला देखा पलवी दशनी पेन अभी थिंग या तोरगेन तीन मे बिल्डे इंटेल आई फाइव टेन जनरेशन एक थिंग एके 10400F प्रोसेसर इध मेके प्रोसेस वर्ग देखा दवा 10400 ग्राफिक्स अंतर्गत प्रोसेसर इवागेम एफ सीरीज ऑन बोर्ड ग्राफिक्स अंतर्गत नोवेना प्रोसेसर इध मे दिखे एफ प्रोसेसर सामान्य मिल गणी अडुनिसा गुडक एफ एटना वाट अनिवार्य वीजी कार्ड यूज करवा ऑन बोर्ड डिस्प्ले इधिया इंटेल आई फाइव 10 जेन यूज करना इधिंग 10 कथाकृत्म मे सा मे कत्क पेरल Ryzen 5 3600 प्रोसेसर नमूत Ryzen 5 3600 खोयागन तीन अपहसुक आय 10 जेन नमूर दिन गेमिंग वाली सामान्य मेक सर्च कर लाने मट वाकी गेमिंग वाली Ryzen इंटेल सामान्य गेमस बेडी पर्फॉर्मेंस प्रमाण लबादे या मे प्रोसेसर युदागण यागे मेन बिल्डे थिंग टेन जेन एना सामान्य गुडकाय टेन जेन भावितर एच 410 मदर बोर्ड नमूत या इट वा पोडक् पर्फॉर्मेंस सह अपग्रेड करना पुलवा सिस्टम हितला B460 चिपसेट तीन मे गिगाबाइट मदर बोर्ड तोरगेन तीन इधन गिगाबाइट मदर बोर्ड तेक्म गिगाबाइट वीजी कार्ड तनिसा मेके यम की सामानता कपीट दगिन बोलवा गिगाबाइट ब्रांड तेक् गुडकाय लंका इन दिन इधन एच 410 वा सामान्य B460 का ड्यूरेबिलिटी का तीन हो सा या मेक युद्धागिन तीन इधन मेक दिन विशेष लक्षण विधि अपीट कथाकरण बोलवा दमहार मदर बोर्ड साटपोर्ट्स अभी अंतर्गत हतराय नमूत मे मदर बोर्ड के साटपोर्ट्स हयाक अंतर्गत मुकद हेमोटम अभी गत्तेम NVMe वगे स्टोरेज भावितरिक बजेट कमारू इन सा गुडक अलंका दखला तीन ताम साट कनेक्ट करबू हार्ड डिस्क यूज कर मेक हम चॉइस मुकद साटपोर्ट्स हयाक अंतर्गत सा यगेम वाट अभी समीप दर्शन मेके मेन मे आकार रैम पोर्ट्स हतरक अंतर्गत मे B460 के अभी गत्तेम H460 मदर बोर्डे गुडक अंतर्गत रैम पोर्ट्स देखा नमूत मेतन रैम पोर्ट्स हतरक वासी लागू पुलवांग एक सामान्य वाट एक्को 8 GB हतरक मेक यूज करना पुलवांग 32 GB वगे यूज करना पुलवांग नमूत 64 GB वाट कमती आकाट रैम पोर्ट्स हतरक मेके अंतर्गत वाट मेतन ये वासी लागनी हेकिवत्ती थिंग मेक तमय या उदाहरण मदर बोर्ड टेन जेन सदा इवागे तमय तवद मतक्र विशेष मे मदर बोर्ड के वाईफाई पहासुग अंतर्गत थिंग फास्ट इंटरनेट कनेक्शन बलापुरो आट गुड़ा चॉइस तमय मे मदर बोर्ड थीं तवत् अभी इतनी यहाँ कथाकरण या मेके रैम स्वीदी अट ए डेटा ब्रांड के उदाहरण तीन ई थिंक मे दें दंड देता मे दस रैम होने का इतम दुर्लभ दे रैम गुडक अडुई मार्केट के थिंक ए डेटा ब्रांड का गुडक हों ब्रांड का सामान्य लुक ड्यूरेबिलिटी का तीन ब्रांड का एक या तोरगन तीन 2666 मोडल मुकद Ryzen वर्ल्ड सामान्य मे मोडल के 3200 सपोर्ट कराट इंटेल प्रोसेसर सामान्य एविधि दखीन लाइन सह 2666 समय गुडक इलावट हम यूज कराने एक विशेषम देता या ड्यूअल चैनल वासी तीयागे 8 GB रैम देखा DDR4 2666 सेट कराने का सामान्य तनि किट्या के वा वाट मेक सर्च कर बुलवा
वाट मेक दुलासा सामान्य डुअल चानेल FES देखकर तुनक वे पर्फॉमस गेमिंग लभन तनि किट वा इधन वाट सामान्य मेक 16 GB किट देखना यूज करना नम आगे बजट 8 GB देखा यूज करना वर्तमान गेमिंग वाले सामान्य 16 GB हम प्रमाणवा सामान्य 4K वगे रेडरी पेट समय गुडकला 32 GB वगे अवश्यवें इधन 8 GB रैम किट देखा ඒ ආගේ මෙමරි විදිහට දා ගන්නවා. ඉතින් ඕනම් බිල්ඩ් එකක වැදගත්ම සාධකයේ විදිහට හඳුන්වන්න පුළුවන් ග්‍රැෆික් කාඩ් එක. දැන් මේ ප්‍රොසෙසර් එකත් එක්ක කොහොමවත් ඔන්බෝඩ් ග්‍රැෆික් ලබා ගන්න බැරි නිසා එයා තීරණය කරලා තිනවා GTX 1650 සුපර් කාඩ් එකට යන්න. ඉතින් මදර්බෝඩ් එකත් ගිගාබයිට් වර්ෂන් එකෙන් තෝරගෙන තියෙන හින්දා එයා ඒකත් එක්ක පැරලල් යන විදිහට VC එකත් ගිගාබයිට් වර්ෂන් එකෙන්ම තෝරගෙන තියෙනවා. ඉතින් 1650 එකක් යනවට වඩා 1650 සුපර් එකකට යන එක සාමාන්‍යයෙන් ලොකු පර්ෆෝමන්ස් එකක් තියෙනවා. මොකද ඔයා දන්නවා NVIDIA ලගේ මේ චිප්සෙට් අප්ග්‍රේඩ් වීමත් එක්ක පරණ VGA වලට වඩා මේ අලුත් VGA වල පර්ෆෝමන්ස් එක වැඩි. අපි ගත්තොත් මේ 1650 සුපර් එක GTX 1060 6 GB එකක් වගේ පර්ෆෝමන්ස් කරනවා. මෙමරි කටින් සාමාන්‍යයෙන් මේක 4 GB වුණාට. ඒ නිසා වර්තමානයේදී ගේමර්ස් රට ලොකු පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. මොකද 1060 කාඩ් සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ් නිව් හොයාගන්න නැහැ මේ දවස්වල. ඒ නිසා 1650 සුපර් එකක් කියන්නේ ලොකු පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් කාඩ් එකක්. මේකේ CUDA කෝස් ප්‍රමාණය 1200ක් විතර අන්තර්ගත වෙනවා. ඒ වගේම 128 bit rate එකක් අන්තර්ගත වෙනවා. මෙමරියක් අන්තර්ගත වෙනවා. ඒ නිසා දැනට ඇවිල්ලා තියෙන ඕනම PC ගේම් එකක් ඔයාට සාමාන්‍යයෙන් අල්ට්‍රා වෙරි හයි ඔය හයි කියන රේන්ජ් එක අතරතුර ප්ලේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. කිසිම ගේම් එකකට අපි අපේ භාෂාවෙන් කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් ලැග් නොවි ප්ලේ කිරීමේ හැකියාව අනිවාර්යෙන් 100%ක් අන්තර්ගත වෙනවා. ඉතින් හොඳ කාඩ් එකක් මේක ගේමින් වලට. ඉතින් අපි කතා කරොත් එහෙම ස්ටෝරේජ් වර්තමානයේ වෙනකොට සාමාන්‍යයෙන් PC එකක් යූස් කරන කෙනෙක් එයාගේ මේන් ස්ටෝරේජ් එක විදිහට SATA hard එකක් තෝරා ගැනීමේ ප්‍රවණතාවය ටිකක් අඩුයි. සාමාන්‍යයෙන් එයාගේ මේන් ස්ටෝරේජ් එක විදිහට ගොඩක් අය ඔප්ෂනල් ස්ටෝරේජ් එක විදිහට SATA hard එකක් යූස් කරන ගමන් ඒගොල්ලෝ තමන්ගේ බූටබල් ඩිවයිස් එක නැත්නම් බූටබල් ස්ටෝරේජ් එක විදිහට ගොඩක් යාට යොදා ගන්න M.2 යටතේ එන NVMe එකක්. ඉතින් එයත් එයාගේ choice එක විදිහට එන මේ AIDC brand එකේ M.2 board එක යටතේ NVMe එකක් තෝරගෙන තියෙනවා. ඉතින් මේ මෙතනදී සලකා බලන්න විශේෂකත්වය තමයි මම ඒකනේ වීඩියෝ එකක් කරලා ඇති M.2 සහ NVMe අතරදී වෙනස මොකක්ද කියන එක. මෙතනදී NVMe ක්‍රියාත්මක වෙන්නේ ඔයාගේ motherboard එකේ තියෙන PCI lane එක කරහා. මොකද M.2 speed එක අතින් වැඩි වුණාට M.2 SATA cable එකක් නැත්නම් SATA port එකක් කරහා තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඔයා M.2 එකක් high කරාම SATA port එකක් ක්‍රියාවිරහිත වෙනවා. නමුත් NVMe එක එහෙම නැහැ. NVMe එකක් ගොඩක් speed එකක් අන්තර්ගත වෙන M.2 එකට වඩා M.2 පෝට් එකේම අන්තර්ගත වෙන NVMe එක. ඉතින් මේක ගොඩක් ස්පීඩ් ගොඩක් අය වර්තමානයේ PC එකක් බිල්ඩ් කරනකොට මේක යොදා ගන්න එක අද ටිකක් අනිවාර්ය කරලා තිනවා. මොකද Windows starting time එක එහෙම නැත්නම් software වල opening time එක rendering time එක ගොඩක් අඩු කරගන්න පුළුවන් ඔයාලට මේක යූස් කරාම. ඉතින් gaming වලට වුණත් සමහර අය කියන්නේ දැන් මේක අපි යොදා ගන්නේ main storage එක විදිහට නෙමෙයිනේ. මේක අපි යොදා ගන්නේ ගොඩක් ලාට boot storage එක විදිහට. නමුත් main storage එකත් NVMe යොදා ගන්න තත්ත්වයකට සාමාන්‍ය ලොකු budget එකක් තියෙන කෙනෙක් අද मेन स्टोरेज गेम सेंबड़ा पहासुनेट मेरे के 1 TB हार्ड यूज करना मेतन लघु कंबिनेशन का विंडोस पावचीन मेक योदा बुड़वा मेकअ चोईस अब बुड़वा मे मेशीन पवर अप सप्लाई विधियट गुडक दिन මෙහෙම ඉතින් අර ලංකාවේ රටක බජට් එකත් එක්ක හදන එක ඉතා අමාරු නිසා තමයි අපි අය ගොඩක් එහෙම කරන්නේ. ඉතින් තියෙන බජට් එකෙන් හදලා සප්ලයි එක ගොඩක් වෙලාට යූස් තමයි යූස් කරන්නේ. නමුත් ඔයා බ්‍රෑන්ඩ් නිව් පැත්තට යනවා නම් ඔයාට හොඳ බජට් එකක් තියෙනවා නම් විතරක් ඔයාට මේ වගේ සප්ලයි එකකට ගියා කියලා කිසි පාඩුවක් වෙන්නේ නැහැ. මොකද කෝසයාලගේ සප්ලයි අත් වශයෙන්ම කිව්වොත් අද මාකට් එකේ ඉහළින්ම තියෙන සප්ලයි ජාතිය වඩ පත් වෙලා ඉවරයි. ඒකිනුත් මේ දැන් මම කතා කරොත් එහෙම මේ VGA කාඩ් එකට වැඩිපුර පවර් එකක් සාමාන්‍යයෙන් අවශ්‍ය වෙන්නේ නැහැ. वो 350 वगे सप्लाई करता मैं वो रिकमेंड कराने मेक कोसिया 450 अभी का तो हेम 80 प्लस ब्रॉन्स सपोर्ट करना पवर सप्लाई का थिंग करंट करंट बिल पोड सहनदाई मिलकूत वागे पीसी का
හොඳට power up කරන්න පුළුවන් supply එකක් තමයි මේ power supply එක. ඉතින් එයා Corsair brand එකෙන් CV450 80 watt bronze supply එකක් තමයි මේ පාවිච්චි කරන්නේ. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද සාමාන්‍ය local supply කරනවට වඩා budget එක තියෙනවා නම් මේ වගේ supply එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් කෙනෙක්ට අහන්න ඉඳෙන්න පුළුවන් සාමාන්‍ය මේ වගේ bill එකට මේක ඇතිද කියන එක. නමුත් එතනදී මම අර කිව්වා වගේ මේ Nvidia VG වල අලුත් chipset වල සාමාන්‍යයෙන් power එක ගොඩාක් friendly. ඉතින් මේකට 350ක supply වුණ power up කරන්න පුළුවන්. නමුත් ඉදිරියට කරන upgrade කරත් හිතලා මේ 450 අපි connect කරනවා. නමුත් මේකට 1060 card එකක් වුණා 6GB එකක් වුණා කිසිම ප්‍රශ්න නැතුව run කරව ගන්න පුළුවන්. ඊළඟට අපි එමු මොකද්ද මෙයා තෝරගෙන දෙන කේසින් එක කියලා බලන්න. ඉතින් මේ කේසින් එක Segotech brand එකේ න මිර කියන කේසින් එක. මොකද මේක වාඩ පේනවා මේ. සාමාන්‍යයෙන් මේක යූස් කරන කෙනෙක්ට මෙතන නිකන් අර කණ්ණාඩි වගේ ස්වරූපයක් දෙනවා. මේ තමන්ගේ මුණ බලා ගන්න පුළුවන්. ඒ වගේම RGB වල තියෙන ඒ shine එක උනත් බොහොම පැහැදිලිව ලස්සනට බලා ගන්න පුළුවන් කේසින් එකක්. ඒ වගේම හොඳ air flow එකක් තියෙනවා. ඒ වගේම side panel එක මේ විදිහට විවෘතව තියෙනවා වට පේනවා. ඉතින් මේකත් සාමාන්‍යයෙන් බජට් එක අනුව ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි කේසින් එකක් ඇදලා අපිට සලකන්න පුළුවන්. ඉතින් ඒකට එයා තවත් අමතරව ඔප්ෂනල් මෙන්න මේ විදියට Golden Field එකේ ෆෑන් 4ක කිට් එකක් යූස් කරනවා. ඒ වගේම ඒකටත් පවර් කන්ට්‍රෝලර් එකක් ෆෑන් එක කන්ට්‍රෝල් කරන මේ වගේ රිමෝට් කන්ට්‍රෝල් එකකුත් අපිට ලැබෙනවා. ඉතින් RGB වලට ආස කෙනෙක්ට ගොඩක් සාමාන්‍යයෙන් RGB ගැන කූලින් ගැන හිතන කෙනෙක්ට මේක ගොඩක් ප්‍රයෝජනවත්. නැත්නම් සාමාන්‍ය සමහර අය හිතනවා දැන් මේ ෆෑන් එකකින් ලැබෙන්නේ ෂයින් එකක් විතරයි කියලා. නෑ එහෙමත් නෙමෙයි. දැන් මේ ෆෑන් එකෙන් කලර් එකක් ලැබෙනවා වගේම කූලින් එකකුත් ලැබෙනවා. නැතුව මේකෙන් අර ගොඩක් අය හිතන්නේ ඒක RGB කොහොම මේ ලයිට් ගැන විතරයි හිතන්නේ. එහෙම නෙමෙයි. කූලින් එකකුත් ලැබෙනවා. ඉතින් අර සාමාන්‍යයෙන් AC එකක් හෝ සිවිලින් ෆෑන් එකක් පාවිච්චි නොකරන කෙනෙක් නම් ඔයා මොකද මෙතනදී මෙයා ලික්විඩ් කූලයක් වගේ ජූස් කරන්නේ නැති නිසා මේක වැරදි තීරණයක් කියලා කියන්න බෑ. ඉතින් හොඳ කූලින් එකක් මේ හරහා ලැබෙනවා. ඉතින් මොනිටර් එක විදියට මෙන්න මේ වගේ Dell brand එකේ 24 inch monitor එකක් පාවිච්චි කරනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ගොඩක් අය සාමාන්‍යයෙන් PC එක හොඳට හදලා output එක ගැන වැඩි හිතන්නේ නැහැ. නමුත් ඔයා යොදන graphic card එකේ සම්පූර්ණ දායකත්වය ලැබෙන්න නම් ඔයාට හොඳ output එකක් අවශ්‍ය වෙනවා. ඒ නිසා 24 inch monitor එකක් එයා use කරනවා. ඉතින් මේක තමයි පසිඳු මල්ලිගේ build එකේ සමස්තය. අපි බලමු කොහොමද මේ build එක හැදෙන්නේ කියන එක.
මේ තියෙන්නේ පසිදු මල්ලි එයාගේ කැමැත්ත අනුව MSK computers එකෙන් හදපු i5 10th gen build එක මේ තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට පේනවා එයා මේ යොදාගත්තු Secotep mirror casing එකත් එක්ක ඒ වගේම golden field fan kit එක ඒකට කොච්චර දුරට match කරනවද කියන එක ඔයාලා හිතා ගන්න පුළුවන්. එතකොට මේ අපි color change කරන විදියට සාමාන්‍යයෙන් RGB වලට කැමැතිම අයට ලස්සන කේසින් එකක් කියලා ඔයාලට පේනවා මේ විදියට මේ පෑන් කිට් එකේ තියෙන කලර් සෙටින්ග්ස් එකත් එක්ක මැච් කරනකොට කොච්චර ලස්සනක්ද කොච්චර ආකර්ෂණයක් පෙනුමක් තියෙනවද කියන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව කියන්න ඕනේ එයා මේකත් එක්කම මෙන්න මේ JBL 3-in-1 සෙට් එක මිලදී ගත්තා. මේකේ හෙඩ්සෙට් එකක් ඒ වගේම කීබෝඩ් එකක් සහ මවුස් එකක් අන්තර්ගත වෙනවා. අපි මෙතන තියලා තියෙන්නේ ඒ ටික. එතකොට සාමාන්‍ය ලයිව් ස්ට්‍රීමින් වගේ කරන කෙනෙක්ට සාමාන්‍යයෙන් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා මේ වගේ 3-in-1 සෙට් එකක් එකපාර ගන්න එක. ඉතින් ගොඩක් කම්ප්ලීට් බිල්ඩ් එකක් ඉදන් මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් ඇවිල්ලා ඕගොල්ලන්ගේ බිල්ඩ් එක MSK ආයතනයෙන් කරගන්න. ඉතින් පසිඳු මල්ලීට හැපි ගේමින් කියලා අපි ප්‍රාර්ථනා කරමු. මල්ලි හොඳට ඉගෙන ගන්න පොරොන්දු වුණා කියන්නේ. මල්ලි ඉතින් ලියවිල් එකකින් අස්සංගල පොරොන්දු වුණා කියන්නේ කඩේදී ඉගෙන ගන්නවා කියන්නේ එහෙනම් ඉතින් නේද? අලම්බුණා. මේ golden field fan kit එක කොච්චර දුරකට කරනවා? හරි කොච්චර දුරකට මේ ඔයා බැලුවේ නැද්ද මම විතර දුරන්නේ?